දැන් අද කාලේ ට්‍රෙන්ඩ් එකත් එක්ක විදිහටයි අද කාලේ ඉකොනොමි හැම එකත් එක්කම කට්ටිය බලන්නේ ඉලෙක්ට්‍රික් බයික් බලන්න. Motorshow 2023 එකේ bikes, cars, clubs වගේම තාමේ නම්ලත් brands ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ මම කතා කරන්න හම්බෙච්ච brands කීපයක්. කියන පොඩක් කොයිද මේ අපි ඉන්නේ කියලා? මේක KD Rice Electrical Motors right private limited එකේ මේ stall එක. අපි දැන් අපි තමයි ලංකාවේ electric scooter manufacture කරන්නේ. ඒකේ අපි parts කීපයක් ගේනවා. එනලා 35ක් අපි ලංකාවේ value addition එක දෙනවා. ඊට පස්සේ මෙහි තමයි chassis එක, wire harness එක, ඊළඟ main parts ගොඩක් ලංකාවේ හැදෙන්නේ අපේ අතේ. right එතකොට මේක ගොඩක්ම ඉලෙක්ට්‍රික් ප්‍රොඩක්ට්ස් තියෙන්නේ නේද? ඉලෙක්ට්‍රික් බයික් ප්‍රොඩක්ට්ස්. මේක ළඟ ඉලෙක්ට්‍රික් ස්කූටර්ස් තමයි තියෙන්නේ. ඉලෙක්ට්‍රික් ස්කූටර් එකයි පැඩල් ඇසිස්ට් එකයි. ඒ වගේ මේක ඉලෙක්ට්‍රික් රේස් මොඩල් එක මේක අපි ලංකාවට අලුතෙන්ම ගේන්න හිතන් ඉන්න එක. අපි තමයි ලංකාවේ ඉලෙක්ට්‍රික් රේසින් ඉවෙන්ට් එකක් කරන්න අපි ප්ලාස්ටික් කරලා ඉස්සරහට. අපි දැන්ට අපි ලංකාවේ මේ සේල් එක කරලා තියෙන්නේ ලීඩර් කියන ස්කූටර් එක. මේක. එතකොට මේකේ සාමාන්‍යයෙන් දැන්ට ලංකාවේ තියෙන පෙට්‍රල් ස්කූටර් එකට වැඩිය පේස් එක, කම්ෆර්ටබල් එක ලංකාවේ කට්ටියට ගොඩක් ලාභදායී දෙයක් විදිහට අපි ගෙනත් දීලා තියෙන්නේ. මේක විතර දැන්න සාමාන්‍ය මේක පහමාරක් වගේ වෙන්නේ. පහමාර කොහොමද ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් මේ ඩියෝ එකක් ගත්තත් ඒ ගන්නවා කියන්නේ ඒ වගේ නෑ. මේ රේන්ජ් එක කොහොමද එතකොට? මේකේ කිලෝමීටර් 75 88 අතර දුරක් යන්න පුළුවන් එකපාරක් charge කරාම. charging time එක කොහොමද සාමාන්‍ය? charging time එක 4 to 5 hours වගේ. 4 to 5 hours නේ. හරි. අතන මේකේ සාමාන්‍ය external back to back එකක් carry ගන්න පුළුවන්ද? අතන මේක නිකන් classic විතරද වෙන variant එකක් නේ. ඔව්. එතන sports model එක අපල කොහොමද ගේන්න බලන්නේ මේක? මේකත් දැන්ට අපි ලංකාවේ test ride කරන ගමන් තියෙන්නේ. ලංකාවේ දෙයක් විදිහට එළියට දෙන්න අපි බලන් ඉන්නවා. ඔව්. මේ සාමාන්‍යයෙන් top speed එක මොකද? යන්නේ නැහැ අපිට දැනගන්න ආවෝ. මේකේ top speed එක 100 යනවා. ඕන තව අය ගන්න පුළුවන් නේද? හදන්න පුළුවන්. මේකේ control එකෙන් හදන්න පුළුවන්. ඔයගොල්ලෝ website එකක් කරේ Facebook page එකක් මොනවද තියෙනවා? මේ www.ricemotorslk.com. හරි. එහෙනම් ඔයාලගේ website එකට ගිහිල්ලා මේගොල්ලෝ Facebook page මම තව contact මත details දාන්න. ගිහිල්ලා බලන්න check out කරන්න. ඇත්තම interesting. මේ වගේ එක ලංකාවේ හදලා අපි ගන්නවා කියන්නේ ලොකු ආඩම්බරයක් බොරු කියන්න ඕනේ. හොඳයි. හරි. එහෙනම් දැන් අද කාලේ ට්‍රෙන්ඩ් එකත් එක්ක විදිහටයි අද කාලේ ඉකොනොමි හැම එකත් එක්කම කට්ටිය බලන්නේ ඉලෙක්ට්‍රික් බයික් බලන්නේ. ඉතින් අපිට හම්බුණා මේ Okaya කියන ඉලෙක්ට්‍රික් මේකර් කම්පැනි එක. ඒගොල්ලෝගේ තියෙන මේ ප්‍රොඩක්ට්ස් ටිකක් තියෙන්නේ. අපිට පොඩ්ඩක් කියන්නකෝ ඔයගොල්ලෝ මොනවද ප්‍රොවයිඩ් කරන්නේ? අපි ඇත්තන අපේ ආයතනය තමයි ඩග්ලස් සෙන්සර්ස් ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි. ඒකෙන් අපේ අලුතෙන්ම හඳුන්වා දෙනවා ඉලෙක්ට්‍රික් ස්කූටර් එකක්. මේක ඉන්දියන් ෆුල් ඉලෙක්ට්‍රික් ස්කූටර් එකක්. මේක ඉන්දියන් ප්‍රොඩක්ට් එකක්. අපි දැනට මේකේ අපේ ශාඛාවක් විදියට යූනියන් ප්ලේස් වල අපේ තියෙන ෂෝරූම් එකක් දැන්ට ඕපන් කරලා දැනට ඉන්දියාවේ තියෙන ෆාස්ට්ම මූවින් බයිසිකලයක් තමයි මේ Okaya ඉලෙක්ට්‍රික් ස්කූටර් එක. අපි ඒක අලුතෙන්ම හඳුන්වා දෙනවා ලංකාවේ පාරිභෝගිකයන්ටත් මේ මිලදී ගැනීමට. right. එතකොට දැන් ඕගොල්ලෝ මේක ඩිස්ට්‍රිබියුට් කරන් පටන් ගන්න කොච්චර කාලෙ විතර? අපි දැනට මාස 6කට ආසන්න කාලයක් දැන්ට ඩිස්ට්‍රිබියුට් කරන්න පටන් අරන් තියෙනවා. දැනට අයිලන්ඩ් වයිඩ් ඩීලර් නෙට්වර්ක් එකකුත් අපි හදාගෙන යන ගමන් තමයි දැන්ට තියෙන්නේ. right. එතකොට අපිට පොඩ්ඩක් කියන්නකෝ මේකේ ස්පෙක්ස් ටිකක් දෙන්නකෝ. රේන්ජ් එක වගේ ටික පොඩ්ඩක් කියන්න බෑ. අපි ගාව ඇත්තටම රේන්ජ් වර්ග 3ක් තියෙනවා. අපි එකක් තියෙනවා කිලෝමීටර් 60-65ක් යන්න පුළුවන්. එක සාමාන්‍ය සිටි එකේ වගේ පදින්න පුළුවන්. තව එකක් තියෙනවා ඒක කිලෝමීටර් 80-85ක් යන්න පුළුවන්. ඒක ඇත්තටම ෆාස්ටර්ස්ම බයික් එකක්. පැයට කිලෝමීටර් 70ක වගේ හොඳ টপ ස්පීඩ් එක ඒ බයික් එකේ යන්න පුළුවන්. ඒ වගේම කිලෝමීටර් 100කට වඩා ඉල්ලන අයට 140ක් 160ක් වෙනකම් රේන්ජ් අපි ගාව තියෙනවා. මේකෙත් හොඳ ෆාස්ට් මේ ගොඩක් ලොකු ස්පීඩ් එකක් තියෙන හොඳ බයික් එකක්. එතකොට අපිට පොඩ්ඩක් කියන්නකෝ සාමාන්‍යයෙන් ඕකේ ඔය රේන්ජස් තුනේම charging time කොහොමද? සාමාන්‍යයෙන් පැය 4ක් 5ක් අතර මේක full charge කරගන්න පුළුවන්. සහ මේකේ මේ advantage මේක මේ කියන්නේ කස්ටමර්ට පුළුවන් ඕන වෙලාවක plug කරලා මේ unplug කරන්න නැතුව ඉන්න. මොකද එයා automatically disconnect වෙනවා. ඒ කියන්නේ මේක ෆුල් charge වුණාම මේ automatically charging නවත්ත ගන්නවා නේද? ඒක සාමාන්‍යයෙන් ඇත්තටම ගොඩක් ඉලෙක්ට්‍රික් බයික් වල අටු ෆීචර් එකක්. ඒක හරි. එතකොට ඒ වගේම තව පොඩ්ඩක් කියන්නකෝ දැන් සාමාන්‍යයෙන් දැන් මේකට ගොඩක් ඇඩිෂනල් බැටරියක් අරන් යන්න පුළුවන්ද? ඒතර බැටරි කවර් ඒතර කාලයක් ගිහිල්ලා මේ බැටරි ඩිග්‍රේඩ් වුණාම ඔයගොල්ලෝ මොනවද කරන්නේ? ඔය පොඩ්ඩක් සර්විස් කතාව පොඩ්ඩක් කියන පොඩ. ඔව් ඇත්තටම අපි සර්විස් පැත්ත ගත්තොත් අපි සර්විස් 3ක් ෆ්‍රී දෙනවා කස්ටමර්ට. ඒ වගේම තමයි මේ බැටරි එක ඒ කියන්නේ ඇත්තටම කස්ටමර් ඉන්නේ අපාර්ට්මන්ට් එකක නම් සහ එයාට බයික් එක charge කරගන්න පාකට් ස්ලොට් එකක් නැත්නම් එයාට හැකියාව දෙනවා පෝටබල් ඔප්ෂන්. ඒ කියන්නේ බැටරිය රිමූව් කරලා බැටරිය අරගෙන ගිහිල්ලා කැමති දැනක ප්ලග් කරන්න. right. ඉතින් ඒ වගේ අවුදු බයික් ටිකක් තියෙන්නේ බලන්න අද ඔය Motorshow එක ආවොත් බලන්න පුළුවන්. නැත්නම් ඔයාලා Motorshow එක මිස් වුණත් කොහොමද මේක ඔයගොල්ලෝ රීච් අවුට් කරන්නේ?
අපිට පුළුව අපි සම්බන්ධ කරගන්න අපේ ශාකාව තියන යුනියම් පලේස්ල තියෙන එක්ස්පිරියන් සෙන්ට එක ඒ හරහා අපේ මේ සම්බන්ධ කර ගැනීම හැකියාව තියෙනවා ඔගොල්ලොන්ගේ Facebook page එකකට website එකකට මහල් තියෙනවද තියෙනවා අපේ ඔකාය ශ්‍රී ලංකා කියලා ඔකාය ස්කූට ශ්‍රී ලංකා කියලා අපේ පේජ් එක තියෙනවා ඒ හරහත් අපේ සම්බන්ධ කර ගැනීම හැකියාව තියෙනවා එතන මේ විස්තර ටික මේ විස්තරව තව විස්තර ඔක්කොම ටික අපේ description එකේ දාන්නම් ඔයගොල්ලෝ ගිහින් check out කරන්න Okaya electrical vehicles guys thank you thank you All right, see you again. See you next time. Bye.